කොහොමද අද අපි යන්න හදන්නේ කෑල්ලේ පැත්තේ තියෙන බීරිගම් ඇල්ල කියලා ඇල්ලකුයි රජමහා විහාරය කියලා පන්සලකුයි ඒක බලන්න යන්න හදන්නේ. අද ඉන්න අපි එක්ක ව්ලොග් විත් චතුරයි, එයා එක්ක අප කොල්ලයි, ඔව් දිසරයි. දිසරයි ඉන්නවා. ඒ යන ගමන් තියෙනවා මල්ලි කෙනෙක් අපේ කොල්ලෙක් ෂොප් එක ඕපන් කරා කිව්වා. ඒක බලන්න යන්න ඕනේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු. ඔනේ අපි අර ෂොප් එක ගාට බයික් කෑම ගන්න ඕන නම් පොඩ්ඩක් ඇවිල්ලා බලන්න අපි මෙයා කන්ටැක්ට් නම්බර් එක දාන්න. අර මේ මල්ලි තමයි කඩේ කට්ටිය පොඩි සපෝට් එකක් දාන්න මේ කළා. අපි නම්බර් එක දාලා තියන්නම් මෙයාගේ. ඔය තියෙන වාහන ටික. අපි කෙලින්ම යන්න හදන්නේ. වමට දැම්මොත් ඒක ඇඹිලිපිටි පැත්තට යන්නේ. ඒක නිසා අපි කෙලින්ම යන්නේ. කෙලින්ම තමයි කෑල්ල පාර තියෙන්නේ. නෑ මේ තියෙන්නේ කෑල්ල ටවුන් එක. මෙහෙට ඇඹිලිපිටිය මේ පාර තමයි යන්න ඕන. පාර එතනින් හැරෙන්න ඕන. රජමහා විහාරයේ බීරිගම් ඇල්ල. අමාරුයි අපිට යන්න තියෙන. මෙතන යනොත් අපිට හැරෙන්න තියෙන්නේ පහළට. මට පහළ තියෙනවා. මීටර 100. යාළුවේ ඉතින් ඔන්න දිගටම ආවට පස්සේ ලොකු කඳු ටිකකින් පස්සේ මෙන්න මේ පාරේ යන්න තියෙන්නේ. අර පාරේ වමට. නෝම. අපි පන්සල ගාවට නම් ආවා. මේ දෙන්නේ පන්සල ලස්සන පන්සලක්. හාමුදුරුවෝ අර පහළට යන්න කිව්වා. ඔන්න ඔය සද්ද යනවා අන්න අර හෙට යන්න තියෙන්නේ පහළට. ඇල්ලට යන්න. අපි එහෙනම් ගිහින් බලමු පහළට. පහළට යන්න තියෙන්නේ. මං කට්ටිය ඉස්සරහා යනවා. පාර තියෙනවා කිව්වා පහළ පහළ හාමුදුරුවෝ කෙනෙක් ඉන්නවා කිව්වා එයාගෙන් අහගෙන යන්න කිව්වා විස්තරේ. අන්න දිසර ඉන්නවා. අපි එහෙනම් ඉස්සරහට ගිහිල්ලා බලමු. ලස්සන දැවැන්ත ගලක් හම්බුණා. ඉස්සරහා පොඩි වතුර පාරකුත් වගේ තියෙනවා. පන්සලේ තව කෑල්ලක් නේ. උඩ අපි හිටපු පන්සල ගාව යට කොටස මේ ගල යට තියෙන සේරම. අම්මා මාර ලස්සනයි ගලෙන් යට තියෙන්නේ. ගලත් එක්කම කරලා හදලා තියෙන්නේ සේරම. හරිම නැචරල්. අපි පොඩ්ඩක් ඇවිදලා බලමු. කිවුල් දියේ පාරකුත් තියෙනවා. හරිම ලස්සනයි. අපිට ඉතින් හාමුදුරුවෝ කතා කරා උඩට. ගිහින් බලමු විස්තරයක් දැනගන්න පුළුවන් වෙයි මේ තැනේ හැටි. පොඩි දිය ඇල්ලකුත් එනවා. ඒක ඔච්චර කරලා වැඩ වෙන්නේ නෑ. නෑ. අර අර වතුර වැඩි වුණා නේද? අර ඒ වතුර අරන් තියෙන එක අර බකයක් දිගේ. ඉතින් අපි වැස්සෙන්ද චුට්ටක් නතර වුණා. දැන් ආයෙත් යන්න පටන් ගත්ත පාරට යන්න තියෙන්නේ. දිගටම. ආ? කැලේ දිගේම පහළට යන්න තියෙන්නේ. චූලගේ කූඩැල්ලෝ කාලා. නම් අපි ඉස්සරහට ගිහින් බලමු. මොකද ෆෝන් එකත් අරන් මේ ටික වීඩියෝ කරන්න ටිකක් අමාරුයි. ආවා ඇල්ල ගාවට. දැන් අපි පහළට ගිහින් බලමු. මේ බලන්න කූඩැල්ලෝ මාව විතරයි බං කන්නේ. මේක නම් බලන්න නැතුව තියෙන. යාළුවනේ ඔන්න අපි ඇල්ල පාමුල ඉන්නේ. ඔව් ඔන්න උඩින් වැටෙන ඇල්ල අර එහෙ. ඔන්න ඔහොමයි තියෙන්නේ. ඔය කට්ටිය ඔය වීඩියෝ කරනවා ෆොටෝ කරනවා. ඒ චතුර ඔව් වීඩියෝ කරනවා මේ කට්ටිය. මෙතනින් පහළටත් තියෙනවා ඇල්ල. එහෙනම් ඔය තියෙන ඇල්ල එන උසයි අර. එහෙනම් ඉතින් අපි දැන් යනවා තව ටිකකින්. එහෙනම් ඔනේ ඔන්න අපි ඇල්ලට ගිහිල්ලා ආවා ආයි මෙතන ගල් එන ගාවට. මේ වතුර පාරක් වැටෙනවා. එහෙනම් අපි යන්න දන්නේ අපේ channel එක subscribe කරලා තියාගන්න හැමෝම. එහෙනම් බයි හැමෝටම..